අවස්ථාවක් මට අවස්ථාවක් ලැබුණා මෙතන මේ වේදිකාවේ ගීත ගායනා කිරීම. ඇත්තටම මම හිතුවේ නෑ කවදාකවත් මේ වගේ වේදිකාවක මට ගීත ගායනා කිරීමට හැකියාවක් තියෙයි කියලා කවදාකවත් නෑ හිතුවේ නෑ. මගේ මේ වෙලාවේ මගේ අම්මා ඒ වෙලාවේ බලාගෙන ඉන්නවා මේ වෙලාවේ මගේ තරඟය. මගේ අම්මට මං ගොඩක් ආදරේ. මගේ අම්මා බලාගෙන ඉන්නවා මාව එළියට එනකන්. ඉතින් මගේ අම්මට මම ගොඩක් ආදරේ. මේ පොඩි ගීතයක කොටසක් ගායනා කරන්න මගේ අම්මා. අනිවාර්යයෙන්ම ගන්න. ඔබට අවස්ථාව. ලැබුණත් නෙත් යුග දහසක උරුමේ මදි මට මුළු සංසාර යුගේ ඔබව බලා ගන්නට අම්මේ ඔබව බලා ගන්නට අම්මේ ඉර හඳ පතුරන එළියට වැඩියෙන් ඔබ මට හරි එළියයි අම්මේ දහසක් නෙත් මට මදි අම්මේ.